तमंगे मतक सदाकालिकव त्यागन्न होंदम क्रमयक तमाय छायारूपयक एमत नेत्नम फोटो एकक कियन्ने मीट दशक किहिपेकट कलिन्नम फोटो एकक गन्न एक वुनात लेसी पासु देयक नेवे एव शुद्ध करला प्रिंट करला गन्न एकत वेनम रटावक वुना बहु दिनेक फोटो गत्तेत विशेष अवस्थावक वितरयि हैबै अद वेनकोट बहु दिनेक सतुव इताम होंद तत्वे फोटो गन्न पुलुवन फोन तिबेनवा DSLR कैमरा पवा देन हरिम सुलभयि मेनिसा समारु हरिम सरल देवल पवा फोटो गोडक गाला तिया गन्न पिलंबिनम ए वगेम तमाई गोडक देनेक फोटो एकक गन्न एक गेन महलु कोट हितन्ने नेह हैबै ए वगे अवस्थावल अपि नोहितन देयक एहि अडंगु वेन्न इडक तियेनवा पस्से कालक एवा ओब ए वेलावे करमिन हिटपु देवल तहवुरु करगन्न साक्षि बवट पत् वेन्न पुलुवन ए वगे वेडिय नोहितगत्त फोटो वलिन हेलिदरवुनु करुणु निसा विशाल प्रश्न वलट मुहुण देन्न सिदुवुनु अय गेनत ओनतरम अहन्न लबेनवा इतिन अद वीडियो वेन अपि कथा करन्ने ए वगे फोटो एकक निसा होरवेड अतटम अहुवुनु अवस्था हयक गेनयि अंक 1 कालेकिन गेदरेवित गत्त फोटो एक मे फोटो एके इन्न कांतावगे सेमिया गेदरावे सति किहिपेक व्यापारिक चारिकावकिन पस्से कालेकिन गेदरावट पस्से तमन्गे बिरिंद देखपु मोहतेम एगे फोटो एकक अरगिन तियागन्नत ओहु अमतक कले नै कालेकिन देखपु बिरिदत एक्क सतुटिन काले गत करपु ओहु पस्से दवसक ए फोटो एक अरगिन बलला तिबेनवा एन देखपु देन कंपनीट पत्मुनु ओहु मे फोटो एक साक्षि विदियट इदिरिपत करला एगेन दिक्कसाद वेन्नत कटेतु करा මේකට හේතුව ඔබටත් හඳුනගන්න පුළුවන් ද බලන්න හොඳට මේ ෆොටෝ එක දිහා බලන්න අපි තප්පර කිහිපයක් ඔබට කල් දෙන්නම් ඇඳේ ඉන්න කාන්තාවට වඩා වටපිටාව ගැන අවධානය යොමු කරලා බලන්න හොඳටම බැලුවොත් ඔබට පෙනේවි ඇඳේ කෙළවරෙන් යාන්තමින් පෙනෙන පිරිමි පුද්ගලයෙකුගේ මුහුණ එම කාන්තාව සැමියා එන හඬ ඇසී අදාළ පුද්ගලයාට ඇඳ යට සැඟවෙන්න සලස්වා තිබෙනවා අංක 2 ෆොටෝ එකක් එවන්න කිව්වහම යවපු එක ආදරය කරන දෙන්නෙක්ට දුරස්විලා ඉන්න සිද්ධ වුණාම එකිනෙකාගේ ෆොටෝ හුවමාරු කරගන්න එක බහුලව සිදු වෙනවා මේ ෆොටෝ එකත් ඒ වගේ කාන්තාවක් Tamange සැමියාට යවපු එකක් Tamange ඇඳට වෙලා ඉඳගෙන සෙල්ෆි ස්ටික් එකකින් ගත්ත මේ ෆොටෝ එක ඇයි දුරස්ත ප්‍රදේශයක සේවය කරන Tamange සැමියාට යවා තිබුණා කොහොම නමුත් බිරිඳව දැක ගන්න හිතාගෙන ඒ ෆොටෝ එක බලපු අදාළ සැමියාට අහම්බෙන් ඇස ගැටුනේ අමුතුම දෙයක් ඒ දුටු ඔහු වහාම ඇයට දික්කසාදයක් ඉල්ලා සිටියා කලින් ෆොටෝ එකේ වගේම මේකෙත් තිබෙන අමුතු දේ හඳුනා ගන්න ඔබට පුළුවන් ද බලන්න කාන්තාව ගැන වෙනුවට කාමරේ වටපිටාව දිහා උවමනාවෙන් බැලුවොත් ඒ හඳුනා ගන්න ඔබට අපහසු වෙන එකක් නැහැ ඒ මොහොතේ ඇය සමග ඉඳලා ඇඳ යට සැඟවුණු අනියම් පුද්ගලයෙක් සිටින හැටි ඔබට පෙනුණාද ඇඳ අසල පොළව දිහා බැලුවම සෙවණැලි අස්සේ සැඟවුණු අදාළ පුද්ගලයාගේ අතක් පැහැදිලිව දකින්න පුළුවන් අංක 3 सुंदर पौले फोटो एक तिबुन दे दरुआन हतर दिन युक्त पौलक अपिमी क्या फोटो एक गति डिजिटल कैमरा सुलभ विन्न कालेकट कले कालेकट पस्से निवाडुवक लबिला गेदरिन्न पुलुवनुनु निसा बिरिंद सह दरुआन एकतु करगेन ट्राइपोड एक तबू रील दमन कैमरा वकिन मे फोटो एक गन्न पिया कटेतु कला ओहु ए रील एक शुद्ध करला फोटो टिक प्रिंट कर गत्ते तमन रेकियाव करन प्रदेशे रसायनागारे किन पौले आयगे सुंदर फोटो टिक बलन्न हितागेन ए टिक लंगट गत्त ओहुट दकिन लबुने हित कडा वेटन देया ओबत मे फोटो एक दिया होंदट बलन्न पिंतूरे इन्न कांताव एत्तटम वाडी वेला इन्ने यम पुद्गलेकुगे पीट मत बव पहदिलिव पेनेवि पसुव देनगन्न लबुन विदियट मे कांताव अदाल पुद्गलया एक्क कालयक तिस्से अनियम संबंधयक पवत्वागेन गेहेन तिबेनवा नितर गिदरट आवगी निसा दरुवन पवा अदाल पुद्गलयाट हुरु वे सिटिया हदिसिये फोटो एकक गन्न हदनकोट ओहुट हेंगेन्न तनक नेति निसा ओहुव आवरणय वेन विदिहट दरुवन्व वाडी करला तमनुत ओहुगेम पिटे वाडी वेन्न मे कांताव कटेतु कर तिबुना अंक 4 सरागी पिंतूरयक यवन्न गिहिन वुनु देयक एक्तरा कांतावक तमन्गे रेकियावे कटेयुत्तक संदहा दुरपहर प्रदेशयकट गिया इदा रात्रिय अयट गत करन्न वुने होटल एकयि तमन नैतिव पालुवेन सिटिन सेमिया वेत सरागी पिंतूर किहिपयक यवन्न अय कटेयुतु कर तिबुना एवा बला सेमिया सतुटु वेवी कियला अय हितन्न एति कोहोम नमुत तियुनु एस देकक तिबुनु अगे सेमिया कांताव गेन वेनुवट ए पिंतूरवल पसुबिमी तिबुनु देवल गेनई वेडी अवधानी यमु करला तिबुने एवेन्नक गेन सेमिया अहपु प्रश्नयकट मे कांतावट कट उत्तर नैतिव गिया मे पिंतूरे दिया होंदट बलला ओबटत ए हंदुना गन्न पुलुवन्द बलन्न अदाल सेमिया तमंगी बिरिंदेक्क पवत्वपु केटी पनिविड संवादेकुत पिंतूरेकुत निकुत कर तिबुना ओहु मुलिन्म असातिबुने कामरे वेत इन्ने कौद कियलै अय एकट पिलतुरक विदियट टाइम दाल अदाल फोटो गत बव किया सिरिनवा अय इन्ने तनिव नोवन बव तमन दन्नवा किया हंगवन सेमिया
ඇයට තවත් අවස්ථාවක් දෙනවා. නමුත් එවිටත් ඇය කියන්නේ ඒ වගේ දෙයක් නොකරන බවට දිවුරනවා කියලයි. නමුත් අන්තිමේදී ෆොටෝ එකේ කෙලවරක පිරිමි බූට් යුගලයක් තියෙන ඇයිද කියලා ඇහුවම අදාළ කාන්තාවට දෙන්න උත්තරයක් නැතිව යනවා. අංක 5. කණ්ණාඩියෙන් අහවුණු හොරේ. සමහර වෙලාවට මොනතරම් ප්‍රවේශම් වුණත් නොහිතන විදිහකින් කෙනෙක් ගැන හෙළිදරව් වෙන්න ඉඩ තියෙනවා. ඒකට හොඳම උදාහරණයක් තමයි අපි ඊළඟට කතා කරන මේ ෆොටෝ එක. එක්තරා කාන්තාවක් පිටස්තර ප්‍රදේශයක රැකියාව කරන තමන්ගේ සැමියාට මේ ෆොටෝ එක යවලා තිබුණා. අදාළ කාන්තාව එය ගන්නා මොහොතේ අනියම් පුද්ගලයෙක් එක්ක සිටියත් ඔහුව අනෙක් කාමරයටම යවලා තමයි ෆොටෝ එක අරගෙන තිබුණේ. කොහොම නමුත් එකම එක කණ්ණාඩියක් නිසා ඇයගේ හොර වැඩේ සැමියාට හෙළිදරව් වුණා. මේ ෆොටෝ එක දිහා බොහොම හොඳට බැලුවොත් දකුණු කෙළවරේ තියෙන එම කණ්ණාඩිය දකින්න ලැබේවි. වැඩිය උමනාවක් නැතිව බැලුවට එහි විශේෂයක් පෙනෙන්නේ නැහැ. නමුත් ඒ ප්‍රදේශය ලොකු කරලා බැලුවහම එහා කාමරේ ඉන්න පුද්ගලයාගේ ප්‍රතිබිම්බය ඒ හරහා දැක ගන්න පුළුවන්. අන්තිමේදී තමන්ගේ අනියම් පෙම්වතා සම්පූර්ණයෙන්ම වෙනම කාමරයකට යවලත් එය හංගන්න ඇයට බැරි වුණා. අංක 6. Google Maps නිසා වෙච්ච දෙයක්. කොහේ හරි තැනකට යන්න පාර හොයාගන්න වගේම අදාළ තැන වටපිටාව ගැන අදහසක් ගන්නත් හොඳම ක්‍රමය Google Maps භාවිත කිරීමයි. එහි තිබෙන Street View කියන විශේෂාංගය ලබා දෙන්න Google ආයතනයේ කාලයකට වරක් ලෝකේ පුරාම සංචාරය කරන කැමරා වාහනය යොදා ගන්නවා. මේ කැමරාවලට හසු වෙන පුද්ගලයන්ගේ මුහුණු සාමාන්‍යයෙන් ආවරණය කරනවා. නමුත් ඇඳුම් සහ ශරීර හැඩය ආදීන් අඳුරන කෙනෙක්ට අදාළ කෙනාව හොයාගන්න අපහසුයක් නැහැ. ඒ විදිහට හම්බෙන් සටහන් වුණු පින්තූරයක් නිසාත් එක්තරා කාන්තාවකගේ විවාහය බිඳී ගියා. මේ කාන්තාව තමන්ගේ අනියම් පෙම්වතා එක්ක දුර බැහැර ප්‍රදේශයකට ගිහින් මිදහසේ පෙම්සුව විඳමින් ඉඳලා තියෙනවා. නමුත් ඒ වෙලාවේ එතනින් ගිය Google Maps කැමරා වාහනේ ඔවුන් දෙදෙනාව ඉතා පැහැදිලිව සටහන් වුණා. පසුව Google Maps භාවිත කරන අතරේ ඇයගේ සැමියාට හදිසියෙන් මේ දෙන්නගේ රූපය දැක ගන්න ලැබිලා. පසුව ඔහු ඒ සාක්ෂි විදියට භාවිත කරමින් අදාළ කාන්තාව දික්කසාද කරන්නත් කටයුතු කරලා තිබෙනවා. ඉතින් අහම්බෙන් පින්තූරවල සටහන් වුණු දේවල් නිසා විවාහ පිටින් කැඩිලා ගිය හැටි පේනව නේද? ඒ හින්දා ඔබේ ෆොටෝ එකත් තව කෙනෙක්ට යවන සමාජ ජාලවල පළ කරන ඕනෑම වෙලාවක පසුබිමේ දකින්න තිබෙන දේවල් ගැනත් ගොඩක් සැලකිලිමත් වෙන්න. එහෙම නැත්නම් ඔබටත් කරදර ගොඩක පැටලෙන්න සිදු වේවි. තවත් හොඳ හොඳ වීඩියෝ ගොඩක් අපේ channel එකේ තියෙනවා. ඒවත් බලලා ඔබේ දැනුම වැඩි කරගන්න. ඒ වගේම අවසානට පුංචිම පුංචි ඉල්ලීමක් කරන්නම්. ඒ තමයි අපේ channel එක subscribe කරන්න කියන එක. ඒ වගේම විශ්ම ලෝකය ගැන තවත් දන්නේ නැති ඔයාගේ යාළුවෝ ඉන්නව නම් එයාටත් විශ්ම ලෝකය ගැන කියන්න. තවත් බොහෝ වැදගත් තොරතුරු ගැන වීඩියෝ විශාල ප්‍රමාණයක් ඉදිරියේදී විශ්ම ලෝකයේ තුලින් අපි ඔබ වෙත ගෙනෙනවා. එනම් ඔබට සුබ දවසක් පතමින් අපි අදට ඔබෙන් සමු ගන්නවා. තවත් ප්‍රයෝජනවත් වීඩියෝවකින් ඉක්මනින්ම අපි ඔබ හමු වෙනවා. ඔබට ජය.